YouTube එකේ වැඩ දාන හැඩ දාන YouTubersලා හැමෝටම වගේම ශ්‍රී ලංකා වාසී අපි හැමෝටම ඉතා සතුටුදායක පුවතක් අද දවසේ YouTuber කෙනෙක් පිළිබඳව අපට අහන්න දකින්න ලැබුණා. උඩ දාලා කරකවලා කෑම හදන එක කලාවක් කරගත් Wild Cookbook channel එක නොදන්නා කෙනෙක් නැති තරම්. ඉවුම් බිහිවුම් සිදු කළ යුත්තේ කාන්තාවන් පමණක්ය යන සංකල්පය තවමත් මුළුමනින්ම යටපත් නොවී තිබෙන වටපිටාවක රසවත් ලෙස ආහාර පිසීමෙන් පමණක් නතර නොවී තම දක්ෂතාව ඩිජිටල් අවකාශය ඔස්සේ මුළු ලොවක් හමුවට ගේන්න ඔහු සමත් වුණා. මේ වැඩ දාන හැඩකාරයා තමයි චරිත් නිපුන් සිල්වා. කුකින් එන්ටර්ටේන්මන්ට් කියන සංකල්පයෙන් අද වන විට ලොව පුරා සිටින මිලියන ගානක ප්‍රේක්ෂක ආදරය දිනා ගන්න ඔහුට හැකි වී තිබෙනවා. ශ්‍රී ලාංකික YouTube ඉතිහාසය උඩු යටිකුරු කරමින් YouTube සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 10 නැතිනම් ලක්ෂ 100 සම්පූර්ණ කරන්න අද දවසේ ඔහුට හැකි වී තිබෙනවා. ඒ කියන්නේ ඩයමන්ඩ් ප්ලේ බටන් එක හිමි කරගත් ලංකාවේ එකම සහ ප්‍රථම YouTuber බවට පත් වෙමින්. සමාජ මාධ්‍ය තුළ කුකින් එන්ටර්ටේන්මන්ට් කැටගරි එකේ වෙනස්ම විදියේ වැඩ ගොඩක් චරිත් මේ වන විටත් තමන්ගේ චැනල් එක හරහා කරගෙන යනවා. ඒ වගේම සෝෂල් මීඩියා වලට පමණක් සීමා නොවී පසුගිය වසරේ Wild Dish by Wild Cookbook නමින් තමන්ගේම රෙස්ටොරන්ට් එකක්ද ඔහු ආරම්භ කරනු ලැබුවා. මේ වන විටත් ලොව වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් සිටින කුකින් චැනල් අතර Wild Cookbook පෙරමුණේම සිටින චැනල් එකක් බවට පත් වී තිබෙනවා. ඉතින් මිලියන ගණනකගේ ආදරයත් සමග ශ්‍රී ලාංකික නාමය ලෝකේ සනිටුහන් කරන Wild Cookbook Charith ඔබට අපගේ උණුසුම් සුබ පැතුම්..